සුබදසක් කැපිගෙන හොඳම විබෙක්ස් YouTube channel එකට. ඉතින් අද බලමු Filmora එකේ අලුතෙන් ආපු අප්ඩේට් එකක් කරන ChatGPT feature එක ගැන. ඉතින් මේ ChatGPT feature එක නිසා ඔයගොල්ලන්ට AI copywriting ඒ වගේම AI image generate කරගන්න පුළුවන් Filmora 12 එක ඇතුලේ. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. ඊට කලින් තාම මේ channel subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා පළ තියෙනවා අපට subscribe button click කරලා bell icon click කරලා notification all කියලා දාන්න. එතකොට මෙන්න මේ වගේ අලුත් tutorial videos ඔයාලා ගාවටම ගන්න පුළුවන් වෙනවා. ඉතින් බලමු කොහොමද මේ ෆීචර් එක අපි යූස් කරලා අපේ වීඩියෝ එකකට ටෙක්ස්ට් එකක් නැත්නම් ඉමේජ් එකක් ජෙනරේට් කරගන්නේ කොහොමද කියලා ලේසියෙන්ම. එහෙනම් වැඩි කතා නැතුව අපේ වීඩියෝ එකට knowledge දිසනයික. ඉතින් අද අපි බලමු Filmora එකේ ChatGPT කියන ෆීචර් එකෙන් කොහොමද වැඩක් ගන්න කියලා. ඉතින් මේ අලුතින් ආපු අප්ඩේට් එක අපේ Filmora 12 එකට. ඉතින් ඔයගොල්ලෝගේ Filmora 12 version එක පරණයි නම් ඒක අප්ඩේට් කරගන්න අලුත් version එකට. ඉතින් මෙහෙම අපි Filmora එකට ගිහම ඕල්ඩ් පේන මෙතන AI copywriting කියලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේක උඩ ක්ලික් කරාම ඔයාලට තියෙනවා AI copywriting beta කියලා. ඉතින් ඔයාලට තියෙනවා type your question about copywriting here. ඉතින් ඔයගොල්ලන්ට question එක මෙතන type කරාම ඔයාලට මෙතනින් ගන්න පුළුවන් එකට result එක. අපි නිකන් try එකක් දීලා බලමු. ඔයාලට මෙතන remaining questions 20 එක තියෙනවා. daily limit එක 20යි දෙන්නේ දවසට. ඉතින් දවසට 20ක් ඔයාලට මෙතනින් write කරගන්න පුළුවන්. අපි මෙතනින් නිකන් type එකක් දාලා බලමු. write about Filmora 12 කියලා. ඉතින් මෙතන දැන් මම හරියට දන්නේ නැහැ. ඒක අපි නිකන් submit කරලා බලමු. ඊට පස්සේ AI is thinking of answers කියලා එනවා. පොඩි ටයිම් එකක් යනවා මේක AI generating වෙන්නේ. ඉතින් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක දීලා තියන්න. අපි බලමු කොයි වගේ ආන්සර් එකක් එයිද කියලා. ඉතින් මේක තියෙන Filmora 12 is a video editing software developed by Wondershare, software company that specialize in multimedia solutions කියලා ලොකු විස්තරයක් ජෙනරේට් කරලා දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක කොපි කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් දෙමු තියාගෙන අපිට new project එකක් open කරගන්න. ඉතින් මේක මේ විදිහට අපිට තියාගන්න පුළුවන් tab එක. අවශ්‍ය විදිහට මේකෙන් ජෙනරේට් කරගෙන අපිට titles අරගෙන titles දදා අපිට clips මොනවා හරි හදා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේක ඇත්තටම ගොඩක් වටිනවා. ඔයගොල්ලන්ට titles මුකුත් නැත්තම් ඕගොල්ලන්ට පුළුවන් මෙතින් titles උනත් ජෙනරේට් කරගන්න. ඒ කියන්නේ දෙකින් තමයිගේ වීඩියෝ ක්ලිප් එකට ඔයාලට title එකක් ID ගන්න නැත්තම් වා මොකද්ද වීඩියෝ එකෙන් කියන්නේ කියලා තේරුම් අරගෙන ඒක ටයිප් කර ඉංග්‍රීසි වලින් ඒකට ගැලපෙන ටයිටල්ස් ඔයාලට මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම වාසියක්. ඉතින් මම මේක මේ විදිහට ක්ලෝස් කරනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මෙතනින් තව AI image ජෙනරේට් කරගන්න. ඉතින් ඒකට තියෙනවා මීඩියා කියන එකට යන්න. මීඩියා කියන එකට පස්සේ ඔයාලට මෙතන import record කියන එක අතරමැදි AI image කියලා අලුතෙන් ඇවිල්ලා ඇති. අලුත් අප්ඩේට් එකේදී ඉතින් ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලෝගේ අප්ඩේට් එක කීයද තියෙන්නේ කියලා. මගේ නම් තියෙන්නේ 12.1.9 කියන version එකේ. ඉතින් මේ version එක වගේ තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ AI වැඩ කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඊට පස්සේ මේ වගේ AI image කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඒක loading වෙනවා මේ විදිහටම. loading වුණාට පස්සේ ඔයාලට කියනවා AI images කියලා describe the image you want to generate කියලා තියෙනවා. ඉතින් මේගොල්ලෝ කියනවා ඔයාලට අවශ්‍ය විදිහට මේ describe කරන්න කියලා ඔයාලට අවශ්‍ය image එක කොයි වගේද ඕනේ කියන එක. ඊට පස්සේ මේක තියෙන description is better with no less than 10 words including picture content, composition, color, details, description etc. From example a lake in winter. ඒ වගේ වට පුළුවන්. ඉතින් වට resolution එක දෙන්න පුළුවන් 1024 512 256 වගේ. ඉතින් විශේෂයෙන් මතක තියාගන්න ඕනේ මේකෙන් දවසට ක්‍රියේට් කරන්න පුළුවන් images 5යි. මොකද තමයි බීටා version එකේ නිසා. ඉස්සර අපි හිතමු මේකේ කියලා අපිට දවසට unlimited විදිහට වැඩ කරගන්න. දැන්ට ලිමිට් කරලා තියෙන්නේ. අපි ජෙනරේට් කර බලමු image එක. ඉතින් ඔයාලට මේ වගේ මොනවා හරි දෙයක් ටයිප් කරගත්තාම මේ වගේ යා
exclusive images කියලෙනවා. ඉතින් වට පේන මං නිකං RGB කම්පියුටර්ස් කියලා හුවම අප එක අපි නිකං මෙත ලයිට්ස් කියල් දෙමු රෙසලූෂණ හදාගන්න පුළුවන්. ඉතින්ට පෙනවා AI generated ඉමේජ් තවා මේ ඇවිල්ලත් තියෙන්නේ. අපි තව එකක් බලමු. මම මේ සර්ච් කරන වැඩි හිතන්න එප මම නිකං ආසාටගේ සර්ච් කර බලනේවා. ඉතින් ඔගොලට මේක ලොක වැඩක් ගන්න පුලන් ඔගොලොන්ට අවශ්‍ය මේජ් එකක් ඩිස්ක්‍රපෂන එකක් දී ලතිමට මේලට දෙන්න ඩිස්ක්‍රපෂන එකක් නැහැ ඇත්තරම කියනවන ඉතින් මේ මට ඔලුටනවා තමා මේ කරන්නේ ගැන ගොල ටයිප කල පෙන්න්න ඉතින් ඔගල පෙන ස්පයිඩමන් විත් හල් කිය හවාම ස්පයිඩමන් හල්කගේ විල්ල තියෙනවා ඉතින් මේ වගේ ඔගොලොන්ට පුළුවන් ඉමේජස් ජෙරේට් කරගන්න ඉතින්ට පුල එක මේ විදිට ඩවන්ලෝඩ් කරගන්නත් බස සාමන් ටයිම කන ඩවලෝඩ් ඩෙන්ඩ ඉතින් ඇත්තරමට මේ දේ පාචික ලොක්කු වැඩක් ගණ්ඩ පුළුව මේ ආපු චජීපිටිකත් එක්ක ආපු අප්ඩේට් එකත් එක්ක ඉතින් ඒවගේ තමට ටයිම්ලයින මෙම දාලා එක්ස්පෝට් කරන්න ගිහාමත් එක්ස්පෝට් කියන තැන අවට්පුට් ටින්ස්ල නේම ගටිතින් ඔයාට පෙන පෙන්සි ලයි කන එකත් ඒයි කියලා මෙතනත් තරවගේවාට කොපිරයිට් වාට අවශ්‍ය ටයිටල් එකත් දීල වට පුළුවන් මෙතනත් මෙතන නේම් එකට ඒ ආපු ටයිටල් එකත් දෙන්න ති මෙතනත් තිනවාට ෆීචේක ඒවගේ මට මෙතන ඒයි මේජස් කියල් තියනවා තොටට ආරම්භයක් ගන්න කොටමත් තියෙනවා ඒයි කොපිරයිටිං කියලා ඉති මේකත් එක් ඔබලන්ට ලොක්කු වැඩක් කරගන්න පුළුව මේ ඒයි කියන ටෙක්නෝජිකත් එක්ක මේ ෆිල්ම්මෝරකට ආපු නිසා එතුොඩවලට මේජස් ඔයාට හිතේ තින මේජ්ජක වට ඉංගලිශ්වලි මේක මෙතැන්ට ඩිස්කපෂන දැම්මට පස්සේ වාට විදිහට වට අවශ්‍ය ජෙට මේජ් එකක් වුණ ජෙරේට් කරගන්න පුළුවන් නැත්තන් ටයිටල් එක ඩිස්කපෂන එකක් වුණ ජෙරේට් කරගන්න පුළුව ඉතිං ට්‍රයි කර බලන්ඩ ඉතිං වාට පුළ මෙන්න මේ විදිහට මේ ෆීච යස් කරලා ටයිටල්ද ඩිස්ක්‍රපෂන්ද වට අවශ්‍ය දෙයක් ජෙරේට් කරගන්න පුළුවන් ඒ වගේම වාට ඕන්නන් ඒයි ඉමේජ් ජනට එකක් පුරත් පාචිකන පුළන් වට අවශ්‍ය විදිහට මේජ ඩිස්ක්‍රපෂන එකක් දීලා වාට ඔයගේ ඔල්ුවේ තියෙන අයිඩියකට ඒ විදිහට ඩිස්ක්‍රපෂන ඇදිලට ඉමේජයක් වුණ ජනරේට් කරගන්න පුළුවන් ඉතින් තාම එක බීට වර්ෂණ එකක් තියෙන්නේ ඉතින් දිරියට සම්පූර්ණම රිලිස් කරයි මේක ඉතින් වට එතකම් මේක මේ විදිහට යස් කරන්න පුළුවන් ඉති මහිතර මේඩික ඔයවලට ගොඩක් කරගත් පෙන්න්න ඇති කියලා ඉති මේ විඩිය බලන්න තම සබස්ක්‍රප් කරතන් දැම්මගේ පලති රට සබස්ක්‍රප බන කලික් කලා බිලක ටකේෂන් ඕක දාන්න ඒවගේ මාව ටික්ටොක්කලින් ෆලෝ කරන්න ඉස්ටගම් ෆලෝ කරන්න මගේ ෆෙස්බුක් පේජ ලයි කරලා එකතු වෙලා ඉන්න එන ඊළඟ විඩියගෙන් හම්නක අට සුබදසක් මලෝජිසරයක